සජිත් ප්‍රේමදාස මහත්තයාව නාවල පිටි. ඇවිල්ලා තිබ්බ රැස්වීම. කීයද හිටියේ? කිරියල් ඇමතිතුමාම පිළිගත්තා ඉන්දිය 700යි. ගම්පල කීයද ඉන්දිය? ඒගොල්ලන්ගේ තොරතුරු අනුව 800යි. කොත්මලේ කීයද ඉන්දිය? 300යි. අකුරණ 500ක් නැහැ. හරි. ඒ නිසා අඩු ගානේ තමුන් නාසලා ඡන්ද ගැන කතා කරනවා. තමුන් නාසලට මිනිස්සු 1000ක් ගේන්න පුළුවන් වුණාද? අඩු ගානේ සජිත් ප්‍රේමදාස මහත්තයාගේ රැස්වීමට මිනිස්සු 1000ක් වෙනවද කියලා කියන්නකෝ. හැබැයි තමුන්නාසලා අරගල කරලා ඔක්කොම කරලා අපි නාවල පිටිර මහින්ද මහත්තයාගෙන අපි 4500ක් ගෙනාවා. අපි ගෙනාවා. හැබැයි තමුන්නාසලා මේ ජනාධිපති පුටුවට ඇඳගෙන ඉන්න තමුන්නාසලාගේ ආසනය කීයද? මොකද්ද? මොකද්ද? තමුන්නාන්සේ ඔබතුමා යටිනුවර පුළුවන් නම් රැස්වීමක් කරන්නකෝ වෙන කොහෙවත් ඕනේ නැහැ. ඔබතුමා යටිනුවර ඔයා යටිනුවර ගේන්නකෝ මිනිස්සු 500ක්. තමුන්නාසේ 500ක් යටිනුවර ගේන්නකෝ. මම කියන්නේ මගේ අභියෝගය. ඔබතුමා යටිනුවරට මිනිස්සු 500ක් ගේන්නකෝ. ඒ නිසා මන්ත්‍රීතුමා අපිට කියන්න පුළුවන්. ඔබතුමාලා අපි එකට ඡන්දෙ ඉල්ලුවානේ කියන්න පුළුවන්. තමුන්නාන්සේලා දැන් හෙලිකොප්ටරෙන් ඡන්දෙ ඉල්ලුවා. තමුන්නාන්සේලා හෙලිකොප්ටරෙන් ඡන්දෙ ඉල්ලුවා. අපේ ජීල් පීරිස් ඇමතිතුමා අපි බොහොම ගරු කරන ඇමතිතුමා එතුමත් හැමදාම ප්‍රවෘත්ති සාකච්ඡා තියලා එතුමත් කියනවා මැතිවරණ තියන්න කියලා. තමුන්නාසෙලා කියනවා කවුද බණ්ඩාර මහත්තයා? ඉතින් නෑ යටිරුව රාසනේ මම බලන්න. තමුන්නාසෙ ගැන කලබල වෙන්න එපා. ඉතින් මම ඔබතුමාට කියන්නේ දැන් ඔබතුමාලගේ පක්ෂ නායකයා කවුද? දැන් හෙලිකොප්ටරේ ඔබතුමාලා ඡන්ද ඉල්ලන පක්ෂයේ නායකයා ඔය හැපැත් ඉන්න ගොඩේව මහත්තයා නේද? එතුමා තමයි ඔබතුමාලගේ පක්ෂේ නායකයා. ඉතින් අපි සුබපතනවා. මම අපි සුබපතනවා දල සලහ පෙරුම මැතිතුමාලට, විමල් වීරවංශ මැතිතුමාලට, මේ ජීඑල් පිරිස් සමතුමාලට ඔබතුමාලා ඉල්ලන පක්ෂේ නායකයා නාලක ගොඩහේව මහත්තයා. ඉතින් අපි සුබපතනවා. අපි බොහොම හොඳයි. අපි හරිම සතුටුයි නාලක ගොඩහේව මන්ත්‍රීතුමාගේ ප්‍රධානත්වයෙන් එතුමා වගේ කෙනෙක් පක්ෂ නායකයෙක් හැටරපත් කළා තමුන්නාසලා ඡන්ද ඉල්ලන එක ගැන. අපේ ජීඑල් පිරිස් සමතුමාත් හැමදාම GL පිරිස් හැමදෙතුමත් හැමදාම ඡන්දෙ ඉල්ලනවා. මම හිතන්නේ එතුමා ඡන්දෙ ඉල්ලන්න කලින් ඉස්සෙල්ලාම ගමේ ග්‍රාම සංවර්ධන සමිතියක ඡන්දයක් ඉල්ලලා බැලුවා නම් පළවෙනි ට හොඳයි. ඒකෙන් දිනන්න පුළුවන් නම් ඡන්ද ගැන කතා කරන්න කමක් නැහැ. ඒ නිසා ගමේ ග්‍රාම සංවර්ධන සමිතියකට ඉල්ල ගන්න බැරුව අපි ඔබතුමාලට කියන්නේ ඔබතුමාලා ඔය කියන ඔබතුමාලා වෙනම හදලා ඔබතුමාලා හෙලිකොප්ටරයක් හැදුවා. අපේ මිත්‍රයෝ අපේ විරුද්ධ නැහැ. අපේ මිත්‍රයෝ දල සැමතිතුමා ඔබතුමාලා අපේ ඔක්කොම හිතවත් මිත්‍රයෝ. හැබැයි ඔබතුමාලා හිතුවේ ඔබතුමාලා බලාපොරොත්තුනේ මේ පක්ෂෙන් කැඩිලා තමුන්නාසලට එක්කවුවේ කියලා. තමුන්නාසලට එහෙම දෙයක් උනේ නැහැ. අද මම කිව්වා කියලා මතක තියාගන්න. තමුන්නාසලා ගිහිල්ලා හිටගන්න සජිත් ප්‍රේමදාස මහත්තයා ගාව. ඔතන ඉන්න තමුන්නාසලා ගිහිල්ලා හිටගන්නේ කොහෙද කියලා බලන්න. නෑ අපි පක්ෂේ එහෙම තියාගෙන ඉන්නවා. අපි ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ හැටියට ඉන්නේ. ඒ අපි ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ හැටියට ඉන්නේ. ඒ නිසා තමුන්නාසලා මතක තියාගන්න. හැබැයි මගේ මිත්‍රයා වසන්ත මල්ලි කිරියල්ල මහත්තයා නම් ඔයාට නොමිනේෂන් දෙන්නේ නැහැ. ඒක පැහැදිලිව කිරියල්ල මහත්තයා නම් නොමිනේෂන් දෙන්නේ නැහැ. ඒ නිසා ඔබතුමාට අපි කියන්නේ එන්න අපිත් එක්ක ආපහු. අපි ලෑස්ති ඔබතුමාලට සමාව දෙන්න. ඒ නිසා ඔබතුමාලා අපිත් එක්ක එන්න. අපි ආපහු එක්කව් වෙලා මේක කටයුතු කරමු. ඒ නිසා අපි ඔබතුමාලගෙන් ඉල්ලා සිටිනවා. ගරු සභාපතිතුමා, ඇත්තම අපේ ගරු මහින්දානන්ද අලුත්ගමේ මැතිතුමා, එතුමා රනිල් වික්‍රමසිංහත් එක්ක අලියාගේ නැට්ටේ ලිලා ඉන්නවා. නැට්ටේ ලිලන ගමන් පොහොට්ටු අලියාගේ නැට්ටේ ලලා අපිට කියනවා. හරිද? කවුද ඉන්නේ? රනිල් වික්‍රමසිංහ මහත්තයාට රැට දුරකථනයෙන් කතා කළා වගේ ෆෝන් එකේ තියෙනවා නේද රෙකෝඩින් එක? රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවත්ව කරපු සංවාදේ මන් දැන් දාන්නද? ඔබතුමයි රනිල් වික්‍රමසිංහ මහත්තයයි කරපු සංවාදේ දාන්නද මන්? මම ඔබතුමාව එහෙම අපහසුතාවයකටපත් කරන්න කැමති නැහැ. ඒ නිසා රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාට කතා කරලා රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාගේ ප්‍රතිකං ඉල්ලලා අපි කිසිම පක්ෂයක ඉල්ලීලා නැහැ. අපිට කතා කරාට අපිට කතා කරන හැමෝම හැබැයි කතා කරාට කිසිම පක්ෂයකට අපි පාවා දෙන්නේ නැහැ. අපි දුන්න ජනතාවට ඒ හරි. රයිට්. නැහැ එතුමා පිළිගන්නවා අපි කතා කරාට ඇමතික ඒ වොයිස් රෙකෝඩින් එකේ ඇමතිකම ඉල්ලන කැලල කපලා කමන්නේ නැහැ. මෙමෙ ඔබතුමා ගන්න ට්‍රයි කරා දුන්නේ නැහැ කමන්නේ නැහැ. ඒක ප්‍රශ්නයක් නැහැ. ඔබතුමා ඉල්ලන එකක් ඉල්ල ගන්න අපේ දිස්ත්‍රික්කයට හම්බුණා. ඉතින් අපි මේ පිළිබඳ විරෝධතාවයක් නැහැ.